හොඳයි ධම්මරංසි පොඩි හාමුදුරු වැඩක් මොනන් නිදිමත නැත්තම්. දැන් හැමදෙනාම ශබ්ද නගලා නිදිමත ඉන්නවා නම් පොඩි හාමුදුරු නිදිමතත් එක්ක යන්න ශබ්ද නගලා සාදු නාදයක් පවත්වන්න. ඔන්න ඉතින් ගලේ වෙලා හඬ මදිනේ. මියුසිකල් එකට ගියා නම් හයියෙන් හූ කියනවා. පින්කමකදී සාදු කියන්නේ නෑනේ. හයියෙන් සාදු නාද පවත්වන්න. ඇයි එහෙම සාදු කියන්න කියන්නේ? පුංචි අවුරුදු 6 ළමයෙක් ගෙදර දැන් මේ වෙලාවට ගොරව ගොරවා නිදි. නේද? දඟලන්න කෑ ගහන්න හූ කියන්න ගේ වටේ දිව්වට සමහරට ළමයි පන්තියක් ඉස්සරහා මිනිස්සු දෙතුන් දෙනෙක් ඉස්සරහා කවියක් කියන්නෙත් ලැජ්ජාවෙන්. දෙගුරුන් විසින් තම දරුවන්ට දෙන නොමද දනනම් වියතුන් සභා මැද ඉන්ට ඉදිරිව ශිල්ප දෙනුමැයි. ඕන් ඉස්සර දරුවෝ හදන්න කියපු ක්‍රමේ. ගොඩාක් දේවල් දැනගෙන මෙලොව හත් එලව්වක් භාවිතා කරන්න බැරි විපාක වලින් වැඩක් නෑ. ඒ නිසා දෙගුරුන් විසින් තමන්ගේ දරුවන්ට දෙන නොමද දනනම් ඉස්සලම දෙන්න ඕන. වියතුන් සභා මැද වියත්තු ඉන්න මහ සභාවක වුණත් ඉදිරිව ඉන්ට, ඉදිරිව වැඩ කරන්න, ඉදිරිව කතා කරන්න ශිල්ප දෙන්න. කෝ දැන් දරුවෝ කී දෙනෙකුට ඒවා දුන්නාද? එනකොට අපේ පුතාත් චිත්තත් එපාත් නේද? සාමාන්‍ය පෙළ ඒ නමයයි. වචනයක් කතා කරන්න සභාවක් මැද්දක නොබියව හිට ගන්න බෑ. බලන්න අවුරුදු 6ක පුංචි හාමුදුරුවෝ ළඟට අරන් දරුවෝ පෙන්නන්න පුතේ ගන්න ආදර්ශයක් කියලා. ශාන් මහත්තයා පොඩි හාමුදුරුවෝ මොනවා කියයිද දන්නේ නෑ. දැන් මං නිදහස දීලා තියෙන කලින් වගේ මං කියන්නේ මේවා කියන්න කියලා. දැන් පොඩි හාමුදුරුවෝ කියයි කොහොමද ආවේ, කොහොමද ගියේ, මොනවද දැනෙන්නේ? අද අම්මා ගැන නෙමෙයි බණ කිව්වේ නේද? ඒ නිසා ශාන් මහත්තයාගේ අම්මට පින් සිද්ධ වෙන්න ලස්සන බණ කතා දෙකක් තුනක් කියන්න. පින් දීලා ඔක්කොටම. එහෙනම් සාදු නාද පවත්වමු හැමෝම. තව මයික් එක ළඟට කරන්න. ඔන්න එකෝමත් එක කාලෙක ඉන්දියා ඔටුවෙක්. ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ ඔටුව මොකද්ද කරන්න කියලා. හැබැයි මේ ඔටුවා වෙනස්. මේ ඔටුවගේ මුළු ඇඟම ඇදයි. මේ ඔටුවා එක දවසක් කැලේ ඇවිදගෙන යද්දි දැක්කා ගහක් උඩ ගිරවෙක් ඉන්නවා. ඒ ගිරවට කිව්වා ඒ ගිරව නුඹේ හොට ඇදයි කියලා. ඊට පස්සේ කිව්වා මට හම්බුණා කියලා. ඊට පස්සේ මට හම්බුණා කිව්වා බල්ලෙක්. ඒ බල්ලගේ නකුට ඇදයි. ඊට පස්සේ මට හම්බුණා ලස්සන පොකුණක් ගාවදී කොකෙක්. ඒ කොකාගේ බෙල්ල ඇදයි. ඊට පස්සේ මට හම්බ වුණා නරියෙක්. ඒ නරියට කිව්වා ඒ නරියෝ නුඹේ නකුට ඇදයි කියලා. ඊට පස්සේ ඒ නරියට කිව්වා මට මුලින්ම එද්දි හම්බ වුණා ගිරවෙක්. ඒ ගිරවගේ හොට ඇදයි කිව්වා. මට ඊට පස්සේ හම්බුණා කිව්වා බල්ලෙක්. ඒ බල්ලගේ නකුට ඇදයි කිව්වා. මට ඊට පස්සේ හම්බුණා කිව්වා කොකෙක්. ඒ කොකාගේ බෙල්ල ඇදයි කිව්වා. ඊට පස්සේ කිව්වා මට හම්බුණා ඊට පස්සේ මේ බලන්නකෝ ඔයාගෙත් නකුට ඇදයි. ඊට පස්සේ නරියා හොඳට කල්පනා කරලා කිව්වා ඒ ඔටුව නුඹේ මුළු ඇඟම ඇදයි කියලා. ඒ නරියා යන්න ගියා. අර ඔටුව බැලුවා. ඒ ඔටුවල තියෙන ලැජ්ජකමට ඒ ඔටුව කැලේට දුවගෙන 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 ගියා. බුදුසරණයි දෙයි පිහිටයි. නිදිමත ඒ වගේ. දැන් අපි බෝධිසත්වයන් වහන්සේ කතාව හැමෝම අහලා තියෙනවනේ නේ. මොකද කතාව මතකද? ගොඩක් කාලයකින් කිව්වේ නෑ. අම්මා ගැන කරන මේ පින්කම නිසා අම්මගේ ආදරය ගැන කියන ඒ කතාව ලස්සනට කියමු. බුදුහාමුදුරුවෝ එක ආත්මයක මතකද කියන්නේ එක? ඔන්න එකෝමත් එක කාලෙක ඉඳියා අම්මා කෙනෙකුයි තාත්තා කෙනෙකුයි පුතෙකුයි. ඔහොම ටික කාලයක් යද්දී ඒ තාත්තා මැරෙනවා. අම්මටයි පුතාටයි ගොඩාරියක් දුකයි. එක දවසක් මේ පුතා හිතුවා මම රට ගිහිල්ලා අම්මට හොඳට සලකන්න ඕනි කියලා. ඊට පස්සේ පුතා නැවට බඩු ටික පටවගෙන අම්මව දාගෙන මුහුද මැදටම ගියා. ඊට පස්සේ ඒගොල්ලෝ යද්දී ලොකු සිලි කුණාටුවක් ආවා. ඒ බෝට්ටුව පැද්දි පැද්දි ගිහිලා ඩඩොස් ගාලා මුහුදට ඇන්නා. ඊට පස්සේ ඒ පුතා තනියම යන්න හොඳ නෑ කියලා. අම්මවත් කරේ දාගෙන දවස් 7ක් පීනලා ගොට්ටේ ගියා. ඊට පස්සේ අම්මා කිව්වා පුතා ගොළු අත ගාලා මගේ පුතා බුදු වේවා කියලා. බුදු වුණා. අම්මටත් හරි සතුටුයි. ඔයගොල්ලොත් ඒ වගේම අම්මට තාත්තට සලකන්න ඕනි. බුදුසරණයි දෙයි පිහිටයි. අද ඔයගොල්ලොත් කරා වගේ මං පින් ගැන කතාවක් කියලා දෙන්නම්. ඔන්න කොහොමත් එක කාලෙක හිටියා සුමන මල්කරුවා කියලා මල්කරුවෙක්. මේ මල්කරුවා කරන්නේ බිම්බිසාර රජතුමාගේ මාලිගාවට ගිහිල්ලා මල් සරසන එක. ඔහොම එක දවසක් මේ සුමන මල්කරුවා මල් කඩාගෙන යද්දි දැක්ක බුදුහාමුදුරුවෝ ඈතින් වඩිනවා. එයාට හිතුණා එයා ගාව තිබ්බ මල් ටික බුදුහාමුදුරන්ට පූජා කරන්න. ආයෙත් හිතුවා මම අද රාජමාලිගාවට ගිහිල්ලා මල් සැරසුවේ නැති වුණොත් මට රජතුමා දඩුවම් දෙයි කියලත් හිතුවා. ඊට පස්සේ අර සුමන මල්කරුවා මොකක් වුණත් කමක් නෑ කියලා බුදුහාමුදුරන්ට මල් ටික පූජා කරා. බුදුහාමුදුරන්ගේ ඉස උඩින් මල් ටික වීණක් වගේ සැරසුණා. ඒක දැකපු ගමේ කට්ටිය සාදුකාර දුන්න සාදු සාදු කියලා. ඊට පස්සේ ඔහොම ටික දවසක් ගියා. ඊට පස්සේ ඒක බිම්බිසාර රජතුමාට ආරංචි වුණා. ඒ සුමන මල්කරුවට එන්න කියලා ගොඩාරියක් තෑගි බෝග දුන්නා. ඊට පස්සේ ඒ බිම්බිසාර රජතුමා කිව්වා මටත් මේ පිනෙන් කොටසක් අනුමෝදන් කරන්න කියලා. අනුමෝදන් කරා. අනුමෝදන් වුණා. ඔයගොල්ලොත් ඒ වගේම අද කරගත්තේ ලොකු පිනක්. බුදු සරණයි දෙයි පිහිටයි. දැන් බණ කිව්වා වගේ නෙවෙයි කළුතරට යන්න. ඒ නිසා ඔන්න බණ කතා තුනක් පොඩි හාමුදුරුවෝ කිව්වා. මෙච්චර දුර මං පොඩි හාමුදුරුවෝ වඩම්මන් එන්නෙත් නෑ. හැබැයි ශාන් මහත්තයා පොඩි හාමුදුරුවන්ට ගොඩක් ආදරේ. ධම්මානන්ද පොඩි හාමුදුරුවන්ටත් ගොඩක්.